සුබ දවසක් වේවා. මේ මම ඔයගලන්ට තව වැදගත් දෙයක් මම සාමාන්‍ය AutoCAD සම්බන්ධව තමයි ඔයගලන්ට කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මම හිතුවා ඔයගලන්ට වැදගත් දෙයක් වෙනවා සාමාන්‍ය ඉන්ටර්නෙට් එකේ තියෙන පොත්පත්. ඒ කියන්නේ PDF විදිහට එනවනේ ගොඩක් පොත්. ඒ වුණාට අපි සමහර පොත් තියෙනවා හොයාගන්න ගියාම හරිම අමාරුයි. ඒ වගේ ගොඩක් අභාසයෙන් හොයාගන්න තියෙන පොත්. ඒ වගේ දේවල් ඩොනේට් කරලා ගොඩක් කට්ටිය ඒකට ඒක වෙබ් පේජ් එකක් හදලා තියෙනවා. මේ පේජ් එකෙන් අපිට ඒ අවශ්‍ය පොත් ගැහුවාම ගොඩාක්ම හොයාගන්න අමාරු පොත් පවා ඒ වෙබ් පේජ් එකේ තියෙනවා. ඒ ගැන කියනවා නම් එහෙම ඒකට කියන්නේ PDF drive කියලා. PDF drive කියලා අපි ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලුවොත් එහෙම මෙන්න මේ වගේ එනවා PDF drive. මේ කියන්නේ මේ PDF drive කියන මේ පොත් තියෙන browser එක තමයි මේ ඒ කියන්නේ මේ page එක තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ authors-ලා ගාන ඒක සාමාන්‍ය දැන්ට තවත් ඉවරයක් නැහැ මේ. එන්න පොත් ගාන මෙන්න මෙච්චර. ඒ කියන්නේ පොත් බර ගානක් තියෙනවා. ඒක හිතා ගන්න බැරි තරම්. අපිට අවශ්‍ය ඕනිම මාතෘකාවක් සම්බන්ධව මේකේ පොත් තියෙනවා. මේ මම විශේෂයෙන් මේක පාවිච්චි කරනවා. ඇත්තටම වැදගත් ගොඩක්ම වැදගත් මේ පොත් තියෙන ලේසියෙන්ම අපිට අවශ්‍ය පොතක් හොයාගෙන අපිට ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. හොඳ දැනුමක් ගන්න පුළුවන් තැනක් තමයි මේ PDF drive කියන්නේ. අපි හිතලා බලමු නිකන් AutoCAD පොතක් කියලා. AutoCAD බේසික්ස් වගේ කියලා ගහලා බලුවොත් එහෙම බලන්න මේක එනවා ඉස්සරහට පොත් ටික. මේ තියෙන Master in AutoCAD Technical Drawing 101. ඒ වගේ ඕනිම ඉංජිනේරින් සයිඩ් එකේ හෝ ඕනිම සයිඩ් එකකට අදාළ පොත් මේකෙන් මෙහෙම දැන් ඊට පස්සේ අපිට සිලෙක්ට් කරලා ප්‍රී ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන්. මෙතන ගිහලා ඩවුන්ලෝඩ් කරලා පස්සේ අදාළ තැන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒකෙන් අපිට ගොඩක් සාමාන්‍ය හොයාගන්න අපහසු පොතක් පවා හොයාගෙන ඇත්තටම අපිට කියලා හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් දෙයක් මේ PDF drive කියන්නේ. ඉතින් යාළුවනේ මේක බලන්න මේක වැදගත් දෙයක්. ඒ කියන්නේ හොඳ දැනුමක් ලබා ගන්න පොත් කියවන්න ආස කට්ටියට මේක හොඳ තෝතැන්නක් කියලා මම හිතනවා. බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.